අපි මේ වීඩියෝ එකේදී බලමු කොහොමද WordPress පාවිච්චි කරලා blog website එකක් හදාගන්නේ කියලා. ඉතින් මේක අපි මනලේ හදන්නේ Google Adsense target කරලා. ඉතින් අපි මේක step by step හදමු. ඉතින් මම මේ විදිහට මගේ local host එකට install කරලා තියෙනවා blog කියලා sub directory එකක් යටතේ WordPress එක. ඉතින් ඊට අමතරව මම මේකේදී මට අවශ්‍ය කරන plugins ටික install කරලා තියෙනවා. මෙතන all in one WP migration තියෙනවා, auto optimizer කියලා එකක් තියෙනවා, classic editor කියලා තියෙනවා, gravity forms, W3 total cache, WordPress assistance, WordPress login security, WordPress security, WPS hide login, Yoast SEO. මේ plugin ටික තමයි මම install කරලා තියෙන්නේ. මෙන්න මේ ටික. ඉතින් මේ plugins වලින් බොහොම plugins ගැන මම මේකට channel එකේ videos දාලා තියෙනවා. ඒ වගේම කලින් videos ටික බලුවොත් ඔයාලට බලන්න පුළුවන්. ඒ videos වල නැත්නම් මේ classic edit එකයි මෙතන තියෙන මේ auto optimize කියන එකයි විතරයි. So ඊට අමතරව මම මෙතන theme එක විදිහට use කරන්නේ default තියෙන theme එක නෙමෙයි Contentberg කියන theme එක. ඉතින් මේ Contentberg කියන theme එක use කරන්න හේතුව මම මෙන්න මේ theme එක use කරන්න හේතුව වෙන්නේ මේක ගොඩක් හොඳයි blogs වලට. ඒ වගේම මේක ගොඩක් optimize කරලා තියෙනවා blog website වලට. ඒ වගේම මේකේ තියෙන මේ clean ගතියට මම ගොඩක් ආසයි. ඒක නිසාම තමයි මේක use කරන්නේ. ඉතින් අපිට මේක බලන්න පුළුවන් මේ විදිහට themeforest.net එකට ගිහිල්ලා දැන් $69ක් වෙනවා මේකේ license එක. මේ විදිහට reviews බලන්නත් පුළුවන් අපිට. ඉතින් අපි theme එක install කරගන්න process එක මේකෙදි කරමු. එන්න මේ විදිහට අපිට themes වලට ගිහිල්ලා මම ගාව තියෙන theme එක මම මේ විදිහට install කරනවා. එතකොට කියනවා මේ විදිහට මේ error එකක් එනවා. මේකෙදි error එකක් නෙමෙයි මේ අතරම තියෙන අපේ තියෙන file size එක theme එකේ file size එකට වඩා වැඩි කියලා කියන්නේ. අපිට මෙතනින් media වලට ගිහලා අප්ලෝඩ් කරන්න පුළුවන් මෙගාබයිට් 8යිනේ. නමුත් අපේ theme එකේ ෆයිල් එක මම හිතන්නේ මෙගාබයිට් 11ක් තියෙනවා. ඉතින් ඒතකොට 8ක් කියන්නේ ඊට වඩා අඩු වෙන්න දෙන්නේ. ඒක නිසා මම මෙතනදී WordPress installation location එකට ගිහිල්ලා මේකේ WP content වල themes වලට ඒක මෙහෙම ගෙනල්ලා දාලා එතනින් ඒක unship කරනවා මෙහෙම. ඒතකොට ඔන්න එතන themes තියෙනවා. දැන් මම මෙතනින් මේක refresh කරපුවාම මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් Contentberg කියලා theme එකක් තියෙනවා. දැන් මම මේකෙදි එක theme එකක් විතරක් තියෙනවා. අනෙත් themes දෙකම delete කරනවා default එන. right. ඊට පස්සේ අපි Contentberg theme එක මේ විදිහට active කරමු. මේක active කළාට පස්සේ ආපහු theme එක activation කරගන්න කියනවා register කරලා. ඊට පස්සේ තමයි මෙතන documents තියෙනවා. මෙතන import demos කියලා එකක් තියෙනවා. එතකොට demos import කරන අපිට මොකුත් බෑ. ඒකට හේතුව තමයි theme එකත් එක්ක එන plugins ටික අපි install කරගන්න ඕනේ. සාමාන්‍ය ඕනෙම theme එක දැන් තියෙන මේ විදිහට install theme එකේ නමින්ම මෙතන plugins තියෙන පුළුවන්. නැත්නම් reference වල මෙතන theme එකේ plugins කියලා තියෙන්න පුළුවන්. එතන දැන් මෙතන install plugins කියලා තියෙන්නේ. එතන ගිහම theme එකේ plugins තමයි තියෙන්නේ. දැන් මම මේ plugins ටිකිනොත් මේ අත්‍යවශ්‍ය plugins දෙක මෙතන පෙන්නනවා. ඒ දෙක දීලා install කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ අපිට තව මේකේ demo එක import කරගන්න නම් මෙතන තියෙනවා beyond demo කියලා එකක්. තවදුරටත් මෙතන contact form මේ විදිහට තව plugins තියෙනවා. අපිට අවශ්‍ය ඒවා install කරගන්න පුළුවන්. දැනට මම මේ මොකුත් ගන්න නැතුව මෙතනින් බලනවා මේ විදිහට site එක කොහොමද තියෙන්නේ කියලා. එතකොට මේ විදිහට blog කියලා අපේ website එකේ නම ඇවිල්ලා තියෙනවා. එතන search icon එකක් ඇවිල්ලා තියෙනවා. menus මොකුත් නැහැ. පළවෙනි post එක තියෙනවා මේ විදිහට footer එක ඇවිල්ලා තියෙනවා. footer එකට පහලින් top එකට යන්න මේ විදිහට link එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ටික තමයි theme එකත් එක්ක ඇවිල්ලා තියෙන settings ටික වෙන්නේ. तर මේ පැත්තේ අපි ආටිකල් එකක් ලෝඩ් කරලා බලුවොත් මේ විදිහට ලොකු ඉමේජ් එකක් එක්ක තමයි මෙතන hello world කියලා එන්නේ. මේ පැත්තෙන් share buttons ටිකක් තියෙනවා, description එක තියෙනවා, auto profile එක තියෙනවා, comment section එක තියෙනවා සහ එතන sidebar එකක් මේ පැත්තේ තියෙනවා. ඉතින් එනවා අපි බලමු ඊළඟ වීඩියෝ එකේදී කොහොමද මේකේ menus ටික හදන්නේ කියලා. මොකද menus කියන්නේ අතිශය වැදගත් දෙයක්.